මේ තියෙන්නේ ටෙක් ෂොප් අපෙන් රුපියල් 5350කට මිලදී ගන්න පුළුවන් iCore brand එකේ AS840 කියන LED torch එක. මේ ටෝච් එකේ හෙඩ්ලයිට් එකේ පවර් එක what 40යි. ඒ වගේම මේකේ මෙන්න මේ වගේ ඩිජිටල් ඩිස්ප්ලේ එකක බැටරි කැපැසිටි එක පෙන්නනවා. මේකේ බැටරි කැපැසිටි එකත් මම කියන්නම්. මේකේ තියෙන්නේ රීචාර්ජබල් ලිතියම් සීල් බැටරි එකක්. ඉතින් මේකේ බැටරි කැපැසිටි එක මිලි ඇම්පියර් 10800යි. ආයේ සුපිරි බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ ටෝච් එක හෙඩ්ලයිට් එකෙන් පැය දෙකක් තුනක් වගේ ඔන් එකේ තියාගන්න පුළුවන්. එහෙම නැත්තම් ඩිම් එකේ දාගත්තොත් පැය හතරක් පහක් වගේ ඔන් එකේ තියාගන්න පුළුවන්. ඊටත් අමතරව මේකේ එළිය අඩු වැඩි කරන්න ඔප්ෂන්ස් තියෙනවා. ඒවා පාවිච්චි කරලා තව පොඩ්ඩක් මේකේ බැටරි එක සේව් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ට්‍රයිපොඩ් එකක් හම්බ වෙනවා. මේ ට්‍රයිපොඩ් එක යූස් කරලා මෙන්න මේ වගේ ඕනම තැනක තියාගන්න පුළුවන්. තව විශේෂ දෙයක් කියන්න බැරුණා. මේ ටෝච් එක මෙන්න මේ විදියට සූම් කරන්න පුළුවන් LED torch එකක්. මම තම්නේල් එකේ දාලා තියෙන විදිහට මේ ටෝච් එක තමයි ලංකාවේදී වර්තමානයේ ගන්න පුළුවන්, වෙළඳපොළෙන් ගන්න පුළුවන් පවර්ෆුල්ම ටෝච් එක. iCore brand එකෙත් එහෙමයි. මීට වඩා පවර්ෆුල් ටෝච් එකක් එන්නේ නෑ. මේක තමයි හොඳම ටෝච් එක. ඕගොල්ලොන්ට මේ ටෝච් එක ගෙදර දොරේ වැඩට, එහෙම නැත්තම්, වත්තකට ගෙනියන්න, පැල් රකින්න වගේ කෙනෙක්ට සුපිරියටම ගැලපෙන ටෝච් එක මේක තමයි. මේක චාර්ජ් කරන්න තියෙන USB type C වලින්. ඊගාවට තව පොඩි ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ USB output එක යූස් කරලා ඔයගොල්ලොන්ට ෆෝන් එකක් වගේ හදිස්සි වෙලාවක චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් වටින ඔප්ෂන් එකක් මේක. පැල් රකින්න වගේ යන කෙනෙක්ට, එහෙම නැත්තම්, හදිස්සි වෙලාවක ඔයගොල්ලන්ට ගෙදර පවර් කට් එකක් වෙලාවට එහෙම ෆෝන් එක චාර්ජ් කරගන්න ඕනේ වුණොත්, පොඩි Nokia phone එකක් වගේ ලේසියෙන් චාර්ජ් කරගන්න පුළුවන් මේ අවුට්පුට් එක හරහා. ඉතින් ගොඩක් කොලිටි ටෝච් එකක්. මෙන්න මේ විදිහට මේ ස්ටෑන්ඩ් එක ගලවන්නත් පුළුවන්. ඊට අමතරව මේකට මාස 6ක වොරන්ටි එකක් ලැබෙනවා. iCore company warranty එකක් ලැබෙන්නේ. ඊට අමතරව මේ ටෝච් එක චාර්ජ් කරන්න අවශ්‍ය පවර් ඇඩැප්ටර් එක ලැබෙනවා. මෙන්න මේ වගේ, iCore brand එකේම පවර් ඇඩැප්ටර් එකක් ලැබෙනවා. ඊගාවට USB type C cable එකක් ලැබෙනවා. මේ තියෙන්නේ, USB type C cable එක. ඊගාවට කරේ රඳවගෙන යන්න අවශ්‍ය මෙන්න මේ වගේ, පටියකුත් ලැබෙනවා. ඔයගොල්ලන්ට ඇක්සසරීස් ඔක්කොම ටික ලැබෙනවා. මේ තියෙන්නේ, මේ ටෝච් එකේ, වොරන්ටි කාඩ් එක. 6 month, warranty එකක් ලැබෙනවා. ඔයගොල්ලන්ට රිපෙයාරින් වොරන්ටි එකක් තමයි ලැබෙන්නේ. හදිස්සි වෙලාවක, ටෝච් එක ඩැමේජ් එකක් වුණොත් ආපහු අපිට එවලා රිපෙයාර් එක කරගන්න පුළුවන්. ඉතින් මේ ටෝච් එක ඔයගොල්ලන්ට රුපියල් 5350කට මිලදී ගන්න පුළුවන්. මේක, තැපැල් හරහා නිවසටම එවන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි. ඉතින් ඩෙලිවරි කොස්ට් එක රුපියල් 500යි. ඒ කියන්නේ තැපැල් ගාස්තුව රුපියල් 500යි. එතකොට ඔයගොල්ලෝ මේ එක ටෝච් එකක් ගන්නවා නම් රුපියල් 5850කට කෑෂ් ඔන් ඩෙලිවරි හරහා නිවසටම ගෙන්න ගන්න පුළුවන්. පියුම් මහත්තයාට, සම්පූර්ණ මුදල ගෙවලා ඕඩර් එක අරගන්න පුළුවන්. හරි, අපි දැන් මේ ටෝච් එකේ, ඔක්කොම විස්තර ගැන කතා කරමු. අඳුරේ චෙක් කරන වීඩියෝ එකකුත් පෙන්නන්නම් මම. මුලින්ම මම මේ විදිහට ටෝච් එක ඔන් කරගත්තා. මේ තියෙන හෙඩ්ලයිට් එකේ මෙන්න මේ වගේ ගොඩක් හොඳ පවර් එකක් තියෙනවා. මේ විදිහට ස්මූත්ලි සූම් ඉන් අවුට් කරන්න පුළුවන්. ඊගාවට, මෙන්න මේ, ඩිම් මෝඩ් එකක් තියෙනවා. ඒකෙදි සූම් කරන්න පුළුවන්. ඊගාවට මෙන්න මේ බර්නින් මෝඩ් එක තියෙනවා. ඊගාවට, ඔයගොල්ලන්ට මේ මෝඩ් තුන තමයි බලා ගන්න වෙන්නේ. තව විශේෂ දෙයක් තියෙනවා. මෙන්න මේ, හෙඩ්ලයිට් එකේ දාලා තියලා ඔයගොල්ලන්ට මේ එළිය වැඩි නම් මෙන්න මේ විදිහට පවර්, බටන් එක ඔබාන ඉඳලා මේ ටෝච් එකේ එළිය අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ ටෝච් එකක්. එළිය මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන් බටන් එක, ප්‍රෙස් කරගෙන ඉඳලා. සාමාන්‍යයෙන්, මේ ටෝච් එකේ දිග, අඩි එක වගේ දිගක් තියෙනවා. ගොඩක් හොඳ වෙයිට් එකක් තියෙනවා. සාමාන්‍යයෙන්, ග්‍රෑම් 750ක විතර, බරක් තියෙනවා මේ ටෝච් එකේ. ඉතින් ගොඩක් කොලිටි ටෝච් එකක්. ඕගොල්ලොන්ට කිසිම බයක් නැතුව කාලයක් යූස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන්, අපි ගාව, නිතරම තියෙන ටෝච් එකක් මේක. කිසිම ප්‍රශ්නයක් වෙන්නෙත් නෑ. සාමාන්‍යයෙන්, වොරන්ටි ක්ලේම් කරන්න එන්නෙත් ඉතාමත් කලාතුරකින්, බය නැතුව අරගෙන පාවිච්චි කරන්න පුළුවන් ටෝච් එකක් කියලා කියන්න පුළුවන්. ඔන්න අවශ්‍ය අයට ටෙක් ෂොප් අපෙන් රුපියල් 5350කට මිලදී ගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් තිරේ දිසන අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඉක්මනින්ම ඕඩර් එකක් දාගන්න කියලා කියනවා. හරි, අපි දැන් මේකේ අඳුරේ චෙක් කරන වීඩියෝ එකක් බලමු. මේකේ පවර් එක කොහොමද කියලා. ඕගොල්ලන්ට දැන් මේ පේන්නේ iCore AS840 කියන රුපියල් 5350ට ගන්න පුළුවන් ටෝච් එකේ පවර් එක. අය සුපිරි පවර් එකක් තියෙනවා. ඕගොල්ලෝ පැලක තියාගෙන වගේ පාවිච්චි කරනවා නම්, එහෙම නැත්තම්, ඔයගොල්ලෝ ගෙදරක පාවිච්චි කරන ගොඩක් හොඳ ටෝච් එකක් හොයනවා නම් මේ ටෝච් එක තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක. එළිය ගැන අවබෝධයක් ගන්න මෙන්න මේ විදිහට මම, ටෝච් එකේ එළිය පෙන්නන්නම්. මේ තියෙන්නේ, සූම් ඉන් කරලා දැන් මේ විදිහට සූම් අවුට් කරපුවාම. සෑහෙන දුරකට එළිය වදිනවා. මේ ටෝච් එක ගැන නම් මේකේ දුර පරාසය ගැන නම් කියලා වැඩක් නෑ. ඕගොල්ලෝ කිලෝමීටර් 1 2 වදිනවා කියලා ටෝච් ගත්තට සාමාන්‍යයෙන් අපිට ඇත්තටම පේන්නේ මීටර් 6700ක දුරක් පියවි 60. ඉතින් මේ ටෝච් එක සුපිරි දුරකට එළිය වදිනවා. ආයේ බලන්න දෙයක් නෑ. ඔයගොල්ලන්ට පේනවා ඇති පැහැදිලිව. මම මේ විදිහට ඔන්න ගහලා පෙන්නන්නම්. ආයේ සුපිරි සැර එළියක් තියෙනවා. ඔයගොල්ලෝ අලි ඉන්න ප්‍රදේශයක කෙනෙක් නම්, අලි එන ප්‍රදේශයක කෙනෙක් නම් ඔයගොල්ලන්ට ගොඩක් වටින ටෝච් එකක් වෙයි මේ ටෝච් එක. සෑහෙන දුරකට එළිය වදින නිසා ඈතින් වන සතෙක් ආවත් හොඳට බලා ගන්න පුළුවන් බයක් නැතුව. මෙන්න මේ විදිහට තනි අතෙන් සූම් ඉන් අවුට් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෑ. ස්මූත්ලි සූම් ඉන් අවුට් වෙනවා. මේ තියෙන්නේ මේ ටෝච් එකේ හෙඩ්ලයිට් එක. මං මුලින්ම වීඩියෝ එකේ කීවා වෙළඳපොළෙත් ගන්න තියෙන ටෝච් වලින් මේ ටෝච් එක තමයි පවර්ෆුල්ම ටෝච් එක. මේ iCore brand එකෙත් මීට එහා ආය ටෝච් එකක් එන්නේ නැහැ. මේක තමයි පවර්ෆුල්ම ටෝච් එක. ඉතින් මේ ටෝච් එක අපෙන් රුපියල් 5350කට ගන්න පුළුවන්. ගොඩක් වටින මිලක් මේ ටෝච් එකට. වෙළඳපොළේ සාමාන්‍ය රුපියල් 8000න් වගේ යනවා මේ ටෝච් එක. අපෙන් මේ වගේ අඩු මුදලකට ගන්න පුළුවන් ඔයගොල්ලොන්ට. කෑෂ් ඔන් ඩෙලිවරිත් තියෙනවා, නිවසටම ගෙන්න ගන්නත් පුළුවන්. හරි, මේ තියෙන්නේ හෙඩ්ලයිට් එකේ මේ විදිහට සූම් ඉන් අවුට් කරන්න පුළුවන් තනි අතින්ම වුණත්. ඊට පස්සේ ඊගාවට මෙන්න මේ විදිහට ඩිම් එක දාන්න පුළුවන්. ඩිම් එකේදීත් මෙන්න මේ විදිහට සූම් ඉන් අවුට් කරගන්න පුළුවන්. ඩිම් එකෙත් හොඳ එළියක් තියෙනවා. ඊගාවට මෙන්න මේ වර්නින් මොඩ් එක තියෙනවා. මේ වර්නින් මොඩ් එකේදීත් ඔයගොල්ලන්ට සූම් ඉන් අවුට් කරන්න ඒ ඔක්කොම කරන්න පුළුවන්. ඊළඟට තව පොඩි ඔප්ෂන් එකක් තියෙනවා. අපි දැන් මෙන්න මේ විදිහට හෙඩ්ලයිට් එකට ආපහු දාගත්තා. ඔයගොල්ලන්ට මේ හෙඩ්ලයිට් එකේ එළිය වැඩි නම් මෙන්න මේ පවර් බටන් එක ඔබාගෙන ඉඳලා මේකේ එළිය අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ ගානට අඩු වුණාම නවත්තන්න ඕන නම් ඔය විදිහට නවත්ත ගන්න පුළුවන්. ආපහු ඔබාන හිටපුවාම එළිය ආයෙ වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට. එතකොට ඔයගොල්ලන්ට මේ එළියේ රඳව ගන්න ඕන නම් මේ විදිහට බටන් එක ඇත හැරපුවාම ඒ එළියේ නතර වෙනවා. ඊට පස්සේ ආපහු අඩු කරන්න ඕන නම් අඩු කරන්න පුළුවන්. ආපහු වැඩි කරන්න ඕන නම් වැඩි කරන්න පුළුවන්. ඔන්න දැන් මං ආපහු උපරිම එළියට වැඩි කරලා තියෙන්නේ. ඔන්න ඔය ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේකේ බැටරි එක සේව් කරගන්න ඔයගොල්ලන්ට මේ ඔප්ෂන් එකත් ගොඩක් වටී කියලා හිතනවා. ඔන්න මේ ටෝච් එක ගැන අඳුරෙදි චෙක් කරලා පෙන්නුවා. ඔන්න වටින අය ඉන්නවා නම් අරගන්න මේ ටෝච් එක නම් වොරන්ටි එකකුත් තියෙන ඇක්සසරීස් ඔක්කොම හම්බෙන ඔයගොල්ලන්ට කරේ එල්ලගෙන පටිය පවා ලැබෙනවා. වොරන්ටි එකකුත් ලැබෙන නිසා බයක් නැතුව ගන්න පුළුවන්. iCore company warranty එකක් හම්බෙන්නේ. රිපෙයාරින් කම්පැනි වොරන්ටි එකක්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. සාමාන්‍යයෙන් අපි නිතරම සේල් කරන ටෝච් වර්ගයක්. සාමාන්‍යයෙන් ඇත්තටම ටෝච් 100කට එකක්වත් වොරන්ටි ක්ලේම් කරන්න එන්නෙත් නැති හොඳ ටෝච් බ්‍රෑන්ඩ් එකක් බය නැතුව අරගන්න කියලා කියනවා ඕනම කෙනෙක්ට. ගොඩක් වෙළඳපොළෙත් මේ ටෝච් වර්ග තියෙනවා. ඔයගොල්ලන්ට මිල සංසන්දනය කරලා බලන්න පුළුවන් අපේ ලාභද කියලා. එහෙම බලලා ටෝච් එක අරගන්න. කිසිම බයක් වෙන්න එපා මේ ටෝච් එක නම් මිලදී ගන්න. ඉතින් මේ වීඩියෝ එක මේ විදිහට අවසන් කරනවා. ගිහිල්ලා එන්න. ජය වේවා..